ඇඟිලි තුඩකින් කෙටුවා කොලේ. බර වැඩි වගේ දාරන් දඩු විසි. අපි රසේ දන්නේ මේ දතෙන්. අරින්න නම් හදන්න එපා කෙලවෙන්නේ වටෙන්. මම විසින් කිව්ව තැනකම අද මමත් ඉන්නවා එතන හිටගෙන. ඕන දියෙත් ඉන්නවා බං හිටගෙන. උඹ අදත් ඉන්නේ ඇයි ඔතනම? මට ඕන නම් ඕනි එක තමා මගේ මේ යුක්තිය. ලොවෙත් පසක් කරන්නේ ආකල්ප තෘප්තිය. වැඩි වෙලා වගේ දැනේ කොටසක අස්තිය. කට කියවයි ඕන ඇන්නේ එක හයියට අන්රාවෙන් මං කියන්නේ. බොරු වංචාවෙන් අන්‍යාගම් පටලන් ඉන්නේ. හරි තණ්හාවෙන් මං තාමත් ඉන්නේ මේ කලින් දවසේ විඥානෙන්. අඥාන හැත කැත්තර පිය වෙන විද්‍යාවෙන්. තාම පටන් ගත්තේ නැද්ද උඹ පෙළ පාලි යන්න? පාලි ඕන නම් කියන්නම් ඉතින් පොඩ්ඩක් වාඩි ගන්න. අපි කොහොමත් ඉපදුනේ හැමදේම ඔතාන් යන්නම් වලට යන්න එපා තව පාරක් ඔතාන් යන්න. සර්වාංගේ පුරා ගලන්නේ මේ ලාවා. පිටිපස්සෙන්ද එන්නේ බලපන්කෝ හැරීලා. කණවැන්දුම් ගති ගියමුල රත් වෙන්න දැනීලා. මං ආවේ ඕවා කඩන් ඒ නිසා පෙන්නන්න එපා ලාවා. පලා ගොස්ස මාරයි අපි ආවොත් විනාසයි. එදාමයි මං දැනගත්තේ සූස්තියයි පාරයි මේ මාමයි. ඔව් කලින් හිටිය කෙනාම වනා ගන්න ඕන හැබැයි තට්ටු වෙන්න බෑමයි. මං පාස් දෙන කවුරු කොටන්න කලින් ඔය දිය වෙන්න තනි අයිස් කැට. කෙල වෙන්න තව කෙල වෙන්න තව කොල්ලෙක්ගේ ජීවිත අකාලික සදාකාලික සැප එපා. මරාගත්ත මම නිසා ඉරා ගන්න තව කොළ නසා රඳා ගන්න ආවේ මම නිසා. මේ ප්‍රශ්නේ මගේ කන අතේ තිබ්බ ප්‍රශ්නේ ඇයි ගත්තේ කවුද කාර මොකද්ද මේ ප්‍රශ්නේ? ඔතන නම් එපා යාළු දන්නවා මං ඇත්තේ. ලියන්න නම් හදන්න එපා මුරුංගා බං අත්තේ..